චිත්‍රපටවලදී ඔයාලා ඕන තරම් මේ වගේ දර්ශන නරබල ඇති. ඒත් ඔයා දන්නවද මේ වගේ දේවල් වලට යොදාගන්නේ වීදුරු බෝතල්, ලී භාණ්ඩ වර්ග සහ ජනෙල් වීදුරු වගේ දේවල් ඇත්තේව නොවන බව. ඒ නිසා ඒවා නිෂ්පාදනය සඳහා ඉතාම පහසුවෙන් බිඳී යන සහ ශරීරයට කිසිම හානියක් නොවන අමුද්‍රව්‍ය තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම මේවා නිෂ්පාදනය කරන වෙනම කලා ශිල්පීනුත් ලෝකේ පුරා විසිර සිටිනවා. Heads up. I gotta say, like, The ring. Okay. If you pop it with the ring first, it'll just literally fall apart. ඔයාලා කවදාහරි හිතලා තියෙනද එක පුද්ගලයෙක් සිගරට් 600ක් බිව්වොත් මොකද වෙන්නේ කියලා? බලන්න මේ සූදානම් වෙන්නේ ඒ පරීක්ෂණය. මුලින්ම මේ පරීක්ෂණයට අවශ්‍ය වන මිනිස් ශ්වසන පද්ධති ආකෘතිය නිර්මාණය කරගෙන හදාගත්ත මිනිස් ශ්වසන පද්ධති ආකෘතියට මේ සිගරට් 600ම එකින් එක සම්බන්ධ කරලා ඉවර වෙනකම් පත්තු කරලා තියන්න ඕනේ. මේ සඳහා අපි හිතනට වඩා ලොකු කාලයක් ගත වෙනවා. අන්තිමට ඉතින් ඔයා බලන්නකො සිදුවෙන දේ. උපත් පාලන කොපු එහෙම නැත්තම් කොන්ඩම් විශාල කර්මාන්තශාලා තුළ නිෂ්පාදනය කරන ආකාරය තමයි ඔයා මේ වීඩියෝවෙන් දකින්නේ. ඉතින් මේ ක්‍රියාව අවසන් වන තෙක්ම කිසිම මිනිස් අත්ස්පර්ශයක් සිදුවන්නේ නැහැ. මේවා සඳහා භාවිත කරන්නේ 100%ක්ම උසස් තත්ත්වයේ රබර් කිරි කියලා තමයි වාර්තා වෙන්නේ. අවසානයේට තත්ත්ව පරීක්ෂා කරලා හොඳට ඇසුරුම් කරලා තමයි වෙළඳපළට නිකුත් කරන්නේ. විශාල කර්මාන්තශාලා තුළ පැන්සල් හදන හැටි තමයි ඔයා මේ වීඩියෝවෙන් දකින්නේ. මුලින්ම මිනිරන් කුඩු කුට්ටි හොඳින් අඹරගෙන මිනිරන් කූරු නිෂ්පාදනය කරලා ඒ කූරු අවශ්‍ය වර්ණවලින් වර්ණ ගැන්වීම සිදු කරලා මේ පැන්සල් නිෂ්පාදනය සඳහා ප්‍රධානම අවශ්‍ය වන මේ පැන්සල් කූරු නිෂ්පාදනය කරගන්න ඕනේ. මේ සඳහා මිනිස් ශ්‍රමය භාවිතා වන්නේ ඉතාමත් අඩුයි. ඊට පස්සේ මේ මිනිරන් කූරු ඇතුල් කරලා පැන්සල් නිෂ්පාදනය කරනවා.